අද අපි කතා කරන්න යන්නේ මීඩියා කූරීස් ගැන. අපි රෙස්පොන්සිව් සයිට් හදද්දී නැතුම බැරි දෙයක් තමයි මීඩියා කූරීස් කියන්නේ. එහෙනම් කෙලින්ම අපි යමු වීඩියෝ එකට. අයිබෝන් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල අසිරෙන්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ මීඩියා කූරීස් ගැන. මොකක්ද මීඩියා කූරීස්? අපි ඇයි පාවිච්චි කරන්නේ මීඩියා කූරීස්? අපි responsive website හදද්දී අපි මීඩියා කූරීස් use කරනවා. responsive website හදද්දී. හරි. responsive website එක කියන්නේ මොකක්ද? එක එක device අපි use කරනවානේ. අපි හැමතිස්සෙම මේ කොහොමද අපි ෂුවර් කරන්නේ ක්ලයන්ට් අපේ සයිට් එක බලන්නේ ඩෙස්ක්ටොප් එකේ ලැප්ටොප් එකේ කියලා. සමහර වෙලාවට යූස් කරන්න පුළුවන් මොබයිල් ෆෝන් එකකින්, ටැබ්ලට් එකකින්. ඒ කියන්නේ අපේ ඩෙස්ක්ටොප් එකේ ලැප්ටොප් එකේ පේන ස්ක්‍රීන් සයිස් එකට වඩා බොහොම පොඩි ස්ක්‍රීන් සයිස් එකක් තමයි මොබයිල් ඩිවයිස් එකේ තියෙන්නේ. ඒත් කස්ටමර්ස්ලට මේ එදිනෙදා ජීවිතේ වැඩ කරනකොට අපි තුම් කොහරි යද්දි ඒ ගමන් ඒගොල්ලන්ට පුළුවන් අපේ සයිට් එක බලන්න. සයිට් එක බලන්නේ මොබයිල් එකකින්. ලැප්ටොප් එක ඔන් කරගන්න නෑනේ. ඒ වෙලාවේදී මොබයිල් එකේ හොඳ යූස් එක්ස්පීරියන්ස් එකක් අපිට දෙන්න පුළුවන් නම් අපේ සයිට් එක ඒක තමයි ගොඩක්ම වටින්නේ. හරි. එහෙනම් අපි කෙලින්ම යමු කොහොමද මේ responsive view එක ගැන අපි චෙක් කරන්නේ වෙබ් මීඩියා කූරීස් අපි පාවිච්චිය ගැනයි ඔක්කොම ගැන අපි කතා කරමු. කෙලින්ම යමු ඩෙමෝ එකට. හරි. දැන් අපි මෙන්න මෙතන මේ සයිට් එක තියෙනවා මේක මේ HTML page එක මේකේ තියෙන MCodes Frontend Media Queries කියලා h1 tag එකක තමයි මම මේ HTML එක ලියලා තියෙන්නේ. මම දැන් මේක right click කරලා inspect ගියාම තමයි මට මේක responsive view එකකට එන්න පුළුවන්. හරිද? දැන් ඔයගොල්ලෝ හිතනවා ඇති inspect element ගියාම අපි කරන්නේ එක එක tags බලලා ඒ tags වලට colors හරියට වෙලා තියෙනවද CSS rule ගැන බලන එකනේ. හරි. ඊට අමතරව අපිට මේ responsive view එකේදී අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒකෙනුත් අපිට ඒ දේ බලා ගන්න පුළුවන්. responsive වුණාම කොහොමද මේ site එක පේන්නේ කියලා. හරි. අපි එහෙනම් click කරමු inspect කියන එක. inspect click කරපුවාම ඕගොල්ලන්ට පේනවා මෙන්න inspect element එක එනවා. අපිට මේ ලියලා තියෙන ටැග්ස් ඔක්කොම පෙන්නනවා. මේ තියෙන හැම එකකට මම මේ ලියලා තියෙන h1 එකට ලියපු ඒවා ඔක්කොම පේනවා. මේ colors ලියපු ඒවා මේ CSS එකේ ඔක්කොම පේනවා. හැබැයි දැන් මේක responsive view එකට කොහොමද අපි enter වෙන්නේ? enter වෙන්නේ මෙන්න මේ තියෙන icon එක click කරන්න. මෙතන තියෙනවා icon එකක්. ඒකට කියන්නේ toggle device emulation. මේක උඩ click කරපුවාම අපිට එනවා මෙන්න මේ වගේ screen එකකට. මේක පොඩ්ඩක් මෙහෙම අඩු කරගත්තා. හරි. මෙන්න මේ ස්ක්‍රීන් සයිස් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි දැන් උඩින් ඉඳන් බැලුවොත් responsive කියලා තමයි පෙන්වන්නේ. මේක responsive. අපිට මේක උඩ ක්ලික් කරපුවාම මේකේ ගොඩාක් මොබයිල් ඩිවයිස් වල එක එක කැටගරි කරලා තියෙනවා. iPhone SE ඊට පස්සේ Pixel 5 ওই විදිහට කරලා තියෙනවා. ඒ එක එක view එකදී අපේ site එක කොහොමද පේන්නේ කියලා තමයි ඒකේ පෙන්වන්න යන්නේ. Galaxy එක ඉතින් මම responsive කියන view එකට එනවා. responsive view එකට ඇවිල්ලා මෙන්න මෙහෙම මට resize කරපුවාම කොහොමද මේක පේන්නේ කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා pixel එක width එක හැටියටත් මෙතන තියෙනවා height එක ගැන. මේ height එකයි මෙන්න මේ values උයි මට අතින් වෙනස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම මේක මෙන්න මෙතනින් අඩු වැඩි කරද්දිත් මේ value එක change වෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා පික්සල් ලගයක්. මේ තමයි zoom level එක. මම මෙතන zoom level එක දාගන්නම් 100යි කියලා. නෑ 75 කරගන්නම්කෝ. හරි. ඒක ප්‍රශ්නයක් නෑ. එතකොට ඒක ඇවිල්ලා zoom අර level එක තියෙන අපි control plus ගහලා අපි යන්නේ. අර ඒ වගේ එකක් තමයි එතන මේ තියෙන්නේ. හරි. ඊට පස්සේ ඔන්න ওই ටික තමයි තියෙන්නේ mainly අපිට බලා ගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා දැන් ඔය මේක නම් performance වලට තමයි මේක ගොඩක්ම use කරන්නේ. මේක අපිට එච්චරම වැදගත් දෙයක් නෙවෙයි මේ වෙලාවේදී. ඊට පස්සේ මෙතන තියෙනවා blurred vision. ඒ කියන්නේ අපි හිතමු vision එක අඩු අයගේ කොහොමද පේන්නේ කියලා. දැන් මම මේක උඩ click කරපුවම blurred කෙනෙක්ට. ඒ කියන්නේ ඇස් පෙනීමේ ප්‍රශ්නයක් තියෙන blurred vision එකක් තියෙන. blur වෙලා තියෙන අයට කොහොමද site එක පේන්නේ. දැන් blurred vision කෙනෙක්ටත් මේ අකුරු ටික කියවන්න පුළුවන්. ඒ කියන්නේ මේ site එකේ ඒ vision එක හොඳයි. ඉතින් ඒක තමයි එතන කියන්නේ. මම මේක අයින් කරා. ඊට පස්සේ මේක rotate. මේ කියන්නේ ඔයගොල්ලන්ට මතක ඇති ඔයගොල්ලෝ දැන් මොබයිල් ඩිවයිස් එකක් අතට අරන් බලපුවාම ඕගොල්ලෝ rotate කර කර බලනවානේ.
ඒක තමයි මෙතනින් තියෙන්නේ. මම මේ විදිහට රොටේට් කරන්න පුළුවන්, මේ විදිහට රොටේට් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ කියන්නේ ලෑන්ඩ්ස්කේප් view එක. මේ ගුඩ ක්ලික් කරපුවම මේ තමයි portrait view එක. portrait view එක කියන්නේ height එක විශාලයි, width එක පොඩි. මේ ලෑන්ඩ්ස්කේප් එකේදී වෙන්නේ width එක ලොකුයි, height එක පොඩි. ඔය තමයි ලෑන්ඩ්ස්කේප් මෝඩ් එක. ඉතින් මේ හැමදේම අද වීඩියෝ එක අපි කතා කරනවා කොහොමද ඒවට CSS ලියන්නේ කියලා. හරි. ඊළඟට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන මේ තිත් තුනක් තියෙනවා. මේ තිත් තුනේ තියෙන්නේ අපිට මීඩියා queries show කරගන්නවා. මම මෙතන show කරගෙන තියෙන්නේ already. ඒක නිසා තමයි ඒක පේන්නේ. මම මේක show කරලා මම මේක click කරගන්නම්. මට ඒතර පෙන්වන්න ලේසි මම query ටික ලියන්න යද්දී. right. එතකොට මෙන්න මෙතන මොකද්ද තියෙන්නේ? මේ තියෙන්නේ 320 mobile small මේ screen size එකක් තියෙන මොබයිල් ෆෝන් එක. ඒක ක්ලික් කරපුවාම අන්නේ ලෙවල් එකට එනවා. මේ තමයි 320. ඊට පස්සේ ටිකක් ලොකු. මොබයිල් මීඩියම් එකකට. මේවා උඩ ක්ලික් කරන්න තියෙන්නේ. ක්ලික් කරපු ගාම මේක ඇඩ්ජස්ට් වෙනවා. මේ විදිහට. හරිද? මේ ලැප්ටොප් එකකට මේ තියෙන්නේ 1024. ඊට පස්සේ මම තව ටිකක් ලොකු කරොත් එනවා ලැප්ටොප් ලාර්ජ් එක 1440. හරිද? ඔන්න ඔය විදිහට තමයි අපිට මීඩියා queries වල මේවලට අපි කියන්නේ break point දෙනවයි කියලා. break points. හරිද? දැන් අපි කෝඩ් එකකට යමු. මම මේ විදිහට කියන්නම් එක්සැම්පල් එකක්. දැන් මගේ මේ ස්ක්‍රීන් එක තියෙනවනේ. මේ ස්ක්‍රීන් එක දැන් කොච්චර width එකක් තියෙනවද? 772. මම කියන්නම් 475 වෙලාවෙදී 475 කියන්නේ මම මේ විදිහට අඩු කරගෙන 475 මම මෙතනින් ඇඩ්ජස්ට් කරගන්නම් ලියන්නම් 475 කියලා 475 කියපු වෙලාවෙදී මෙන්න මේ වෙලාවේදී MCodes Frontend Media Queries කියන මෙන්න මේ ටෙක්ස්ට් එක රතු පාට වෙන්න ඕනේ. අන්න ඒ වෙලාවට අපි කොහොමද ඒක කරන්නේ? එහෙනම් කෙලින්ම යමු demo එකට. දැන් Media Queries ලියද්දී අපි ඒක ලියන්නේ මුලින්ම @ එක දාලා media කියලා ලියනවා. හරිද? ඊට පස්සේ මේකේ ෆෝමැට් එක තමයි නිකන් normal වරහන ඊට පස්සේ සංගල වරහන. මේ සංගල වරහන අපි දාන්නේ CSS rule ලියද්දිනේ. ඉතින් මේ normal වරහන ඇතුළට තමයි අපි දාන්නේ width එක ගැන. දැන් මම 475 කිව්වනේ. හරි. මේකට දානවා අපි දෙකක්. එකක් max width අනිත් එක min width. දැන් ගොඩක් අය අහන දෙයක් තමයි අපි කොහොමද max width min width ඔක පොඩ පැටලෙනවා කියලා නේ. හරි. අපි කෝකටත් කමන්නේ min width කියලා ලියමු. min width 475යි px. හරිද? ඔන්න ඕම දිව්වා. හරි. දැන් ඊළඟට මම මෙතන media කියලා දාලා වරහනන්නේ පටන් ගත්තේ ස්පේස් එකක් තියලා. තවත් එක දෙයක් අපිට ලියන්න පුළුවන් ඒ තමයි screen. ස්ක්‍රීන් කියලා ලිව්වොත් ඒකේ තේරුම මොකක්ද? ස්ක්‍රීන් n කියලා ලියනවා. ස්ක්‍රීන් කියන්නේ n කියන්නේ මොකද? මේක දෙන්නම ඕනේ කියන එක තමයි. n කියන්නේ ඒකට. ස්ක්‍රීන් කියන්නේ devices වලට. අපි මේ සයිට් එක හදාන්නේ device වලට. ඒතර මේව apply වෙන්න ඕන device වලට. ඒ කියන්නේ mobile වලට, laptop වලට, desktop වලට. ඒ වලට. එතකොට ඒක තමයි ස්ක්‍රීන් කියන්නේ. තව එකක් තියෙනවා. ඒක තමයි print. මේ print කියන්නේ print devices වලට මේ CSS rule එක apply වෙන්න. ඊළඟට තවත් එකක් තියෙනවා speech කියලා. speech කියන්නේ අපි හිතමු අපේ site එක read කරනවායි කියලා speech recognition අර accessibility වලට. ඉතින් ඒ වලට use කරන එක තමයි speech කියන්නේ. දැන් මේ ඔක්කොමටම එකපාරක් ලියනවා නම් ඒකට ලියන්නේ all කියලා. දැන් ඇත්තටම මේ CSS අපි ලියද්දි මේ all and කියලා ලියන්න ඕනේ නැහැ. by default එක all තමයි. ඒක නිසා මට මේක ලියන්න ඕනේ නැහැ. හරි? මම මේක මකන්න. හරි. දැන් 475 මම ලිව්වනේ මේව. මම මෙතනට යන්න. මෙතනට ගිය ගාම ඕගොල්ලන්ට පේනවද මෙන්න මෙහෙම එකක්. මේක පේන්නේ මම මේක show කරොත් විතරයි. මේ show media queries කරොත් තමයි මේක පේන්නේ. මේ මොකද්ද මේ? 475ට වැඩි වෙන ටික. ඒතර 475ට අඩු වුණු ගාම ඒකේ ඒ ලයිට් එක වගේ තිබ්බ එක ගියා නේද? දැන් බලන්න 475ට වැඩි වෙච්ච ගාම මේකපත් වුණා. මේක අඩු ගාම නිවුණා. දැක්කනේ? ඒ කියන්නේ 475ට වඩා වැඩි වෙන ඒ වලට තමයි මෙන්න මේ min width පාවිච්චි කරන්නේ. min width ගැන මම වීඩියෝ එකක් ගෙනාවා මගේ මේ YouTube channel එකේ. ඕගොල්ලන්ට ඒකත් මම මේ description එකේ දාන්නම්. මම මෙතන explain කරනවා මොකද්ද min width කියන්නේ. min width කියන්නේ minimum 475යි ඊට වඩා වැඩි වෙන්න පුළුවන්. ඒක තමයි min width කියන්නේ.
min width කියන්නේ මොකද්ද? 475ට වඩා වැඩි වෙන්න පුළුවන්. හැබැයි අඩු වෙන්න නම් බෑ. ඒ කියන්නේ මම මෙතන මීඩියා කෝර එකක් ලියනවා නම් ඒක ඇප්ලයි වෙන්නේ 475ත් ඊට වඩා වැඩි වෙන එකටත් විතරයි. ඉතින් ලේසියෙන්ම මට මේක බලපු ගාම පේනවා මගේ මේ CSS rule එක කොහාටද ඇප්ලයි වෙන්නේ කියලා. හරි. දැන් තව එකක් තියෙනවානේ. අනිත් එක තමයි max width කියන එක. max width ගහපු ගාම ඕගොල්ලන්ට පේනවා ඒක ඇප්ලයි වෙන්නේ මෙන්න මෙතන මේ නිල් පාට පත්තු උනේ ඒකයි. මම මේක අඩු කරපුවාම ඒක නිවුණා. මම මේක ක්ලික් කරපු මේ එහාට ස්ක්‍රෝල් කරපුවාම දැන් පේනවනේ ඒ මැද්දේ ඉන්නේ. ඒ කියන්නේ 475 අතර. බිඳුවත් 475ත් අතරට තමයි මේ max width අරගන්නේ. maximum width එක 475යි. ඊට වඩා වැඩි වෙන්න බෑ. ඒක තමයි ඒක තේරුම. ඒ කියන්නේ මම මොකක් හරි CSS rule එකක් මෙතන ලියනවා නම් ඒක ඇප්ලයි වෙන්නේ 0 to 475 වෙනකම් විතරයි. හරිද? ඒක හොඳට මතක තියාගන්න max width එක min width එක. ඕගොල්ලන්ට පැටලුණා කියමුකෝ. පැටලුණත් කමන්නේ මේ වගේ එකක් ලියලා ඕගොල්ලෝ බලන්න show media queries ගිහිල්ලා මේක කොහොමද ඇප්ලයි වෙන්නේ කියලා. හරි. දැන් මම මේකට ලියන්නම් පොඩි කෝඩ් කෑල්ලක්. H1 එක. මට මේකේ කලර් එක රෙඩ් වෙන්න ඕනේ කියලා. හරිද? කලර් එක රෙඩ්. මම මේක සේව් කරා. සේව් කරපු ගාම ඔයගලන්ට පේනවා මේක ඇප්ලයි වුණේ 475 අතරට විතරයි. මම මේක වැඩි කරගෙන ගියොත් අර මගේ පරණ වැලියු එක පෙන්නවා. කහ මේ සුදු පාට මම ඇප්ලයි කරේ ඒක පෙන්නවා. මම මේ ලියලා තියෙන්නේ සුදු පාට වෙන්න කියලා කලර් එක white කියලා මේ දීලා තියෙන්නේ. ඒක තමයි මෙතන පේන්නේ. මම අඩු කරගෙන ගියොත් 475ට වඩා එන්නේ එක රතු පාට වුණා. right. මම ඒක අනිත් පැත්තත් කරමුකෝ. min කියලා ලියන්නම්කෝ. min කිව්ව ගාම මොකද වුනේ? 475ට වඩා වැඩි වුණොත් විතරයි රතු පාට වෙන්නේ. දැන් අපි හිතමු මම මෙහෙම මීඩියා කෝර එකක් ලිව්වනේ. මම නිකන් වැඩි වැඩ දාන්න ගිහිල්ලා අමතක වෙලා වගේ H1 කියලා එකක් මෙන්න මෙතන ලියනවා yellow කියලා. හරිද? මම මේ මොකද්ද මේ කරේ? මීඩියා කෝර එකට පස්සේ H1 එකක් දැම්මා yellow කියලා. මොකක් වෙයිද? ඕගොල්ලොත් හිතන්නකො මොනවා වෙයිද දැන් මෙතන? මම මේක සේව් කරනවා. සේව් කරපු ගාම මගේ මේ එක කෝඩ් එකක්වත් වැඩ කරනවද? නෑ. මොකක්ද උනේ? ඕවර්රයිඩ් වුණා. ඒක නිසා ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න. මීඩියා කෝරි ලියනවා නම් එතනින් පස්සේ මුකුත් CSS ලියන්න යන්න එපා. ඒ කියන්නේ මේක ඇතුලේ ලියපු කිසිම දෙයක් ආයේ මෙතනින් මුකුත් කරන්න යන්න එපා. මොකද මෙතන තිබ්බ ටික ඔක්කොම ආපහු ඕවර්රයිඩ් වෙනවා. ඇත්තටම මෙතන උනේ මොකද්ද? මම මේ ලියපු ටික ඕවර්රයිඩ් කිරීමක් තමයි මෙතන කරේ. හැබැයි මම මේක ආයෙ ලියන්න ගිහිලා මේ ඇතුලේ තිබ්බ ටික කහ පාට වෙන්න කියලා ආයෙ ඕවර්රයිඩ් වුණා. ඒ කියන්නේ මම මීඩියා කෝර් එකක් ලිව්වට මොකද උනේ? වැඩක් උනේ නැහැ. ඒක නිසා හොඳට මතක තියාගන්න මේ වගේ ඒවා දාන්න එපා මීඩියා කෝර් එකකින් පස්සේ. ඒ කියන්නේ මේක ඇතුලේ ලියපු ඒවා ආපහු මුකුත් ලියන්න යන්න එපා. ඒ කියන්නේ මොනවත්ම CSS එකක්. ඒකෙන්ද මම මේක මකන්න. හරි. right. ඊළඟට දැන් අපි 475 ගැනනේ කරේ. අපි හිතමු තවත් මට වැලියු එකක් තියෙනවා 600 අපි කියමු 670ක් කියලා. 670යි. 670 කියලා මට ඕනේ yellow කියලා. yellow. හරි. right. ඕගොල්ලෝ හිතන්න මොකක් වෙයිද? මම මේක සේව් කරන්නේ නැහැ. සේව් කරපු ගාම මේක පේයි. ඕගොල්ලෝම හිතන්න min width එක 670. මොකද්ද මම මේ min width 670 කිව්වේ? 670 තමයි minimum. ඊට වඩා වැඩි වෙනවා. ඊට වඩා වැඩි වෙන්න. ඒ හැම කලර් එකක්ම yellow වෙන්න. මෙතන මොකද්ද ලිව්වේ? 475යි min width. මොකක්ද ඒ කියන්නේ? 475ට වඩා වැඩි වෙන හැම එකක්ම කලර් එක රෙඩ් වෙන්න. මම මේක සේව් කරා. බලමු මොකද වෙන්නේ කියලා. දැන් ඔයගලන්ට පේන මම දෙකක් ලිව්වනේ. 670ටත් ලියලා තියෙන්නේ. දැන් ඔයගලන්ට පේනවා මම මේ ඉන්නේ කොතන ඉඳන් කොතනටද? 475 වෙනකන්. මම මේක වැඩි වෙනවා. ඔන්න මම මේ එන්ටර් උනේ කොහාටද? 670 ඒරියා එකට. 670ටත් මගේ කලර් එක ආවේ නෑනේ. ඇයි ඒ? ඒකත් උනේ අරකමයි. මොකද 475ට වඩා වැඩි වෙන්න කියපු එකේ 670ත් ඉන්නේ වැඩි වෙන තැනේනේ. එතකොට මේ වගේ වෙලාවකට අපි ඒකට ඒක ඕවර්රයිඩ් කරනවා නම් අපි මෙන්න මෙහෙමයි කරන්න ඕනේ. 475ට වඩා වැඩි වෙන හැම එකකටම තව ඊළඟ එක
670. ඊට පස්සේ තවත් එක්කෙනෙක් වැඩි කරනවා නම් 1000 කීයක් හරි 1070 හරි මොකක් හරි 1024 හරි ඒවා ලියන්න ඊට පස්සේ ඒ කියන්නේ මෙහෙම වැඩි වෙන පිළිවෙලට තමයි මේවා ලියන්නේ. හොඳට මතක තියාගන්න. ලිව්වේ min with කියලා. හරිද? හොඳට මතක තියාගන්න. අනිත් එක min with max with කියලා මාරු කරගෙන යන්න එපා. එකකට එකක් ලියාගෙන යන්න. min with නම් min withම ලියාගෙන යන්න. max with නම් max withම ලියාගෙන යන්න. නැත්තම් ඕගොල්ලන්ට එක viewport වලදී සෑහෙන ගොඩක් bugs එනවා. ඒක නිසා මේ විදිහට approach කරන්න min with නම් min withම ලියාගෙන යන්න. max with නම් max withම ලියාගෙන යන්න. හරි. අපි මේක දැන් මකමු. අපි මේක refresh කරමු. දැන් ඔයගොල්ලන්ට පේනවා ලස්සනට මේ දෙන්න කලර්ස් ටික චේන්ජ් කර ගන්නවා. හරි. දැන් ඕගොල්ලන්ට මතක ඇති අපි කතා කරා මෙන්න මේ rotate එක. මෙන්න මේ rotate එක ගැන අපි එනම් පටන් ගමු ඒ වැඩේ කරන්න. rotate එකේදී අපි කරන්නේ මොනවද? අපි මෙහෙම දෙයක් කරමු. මේ දෙන්න මකන්නම්කෝ. ඕනේ මේක ලස්සනට refresh කරමු. හරි. මේක size එක 75 කරමු. හරි. right. දැන් මම ලියන්නම් ඔය rotate කරන වැඩේදී කොහොමද අපි කරන්න කියලා. media කියලා ලියනවා. ඒකේ ප්‍රශ්නයක් නැහැ. වරහනක් දෙකක් දැම්මා. සංගල වරහන් දැම්මා. ඔය මැද්දට තමයි අපි දාන්නේ orientation කියලා. orientation එක මොනවද? landscape. landscape කියලා ලියනවා. orientation එක landscape. හරිද? මේ ස්පේස් නෑ. හරි. මම ලියන්නම් H1 ට වෙන්න ඕනේ color එක තමයි red. හරිද? මේ H1. මම මේක copy කරලා ලියන්නම් අනිත් එකට. portrait version එකේ මට වෙන්න ඕනේ මොනවද? yellow. හරි. දැන් මම මේ ඉන්නේ මොන version එකේද? මම දැන් මේ ඉන්නේ landscape mode එකේ. landscape mode එකේ රතු පාට වෙන්න ඕනේ. ඒක හරිනේ. හරි. මම දැන් මේක මාරු කරනවා අනිත් පැත්තට. rotate කරපු ගාම ඕගලන්ට පේනවා මෙතන color එක yellow පාට වුණා. sorry මේක හරි අඩු වැඩි කරමුකෝ. මේ දැක්කද? මේ yellow. මේක portrait. portrait කියන්නේ මොකද්ද? height එක ලොකුයි width එකට වඩා. දැන් මේක height එක මම මෙහෙම කරගෙන ගියාම width එකට සමාන වුණා. දැන් ඉඳන් එන්නේ landscape mode එකට. මම මේ විදිහට වුණාම මේ අපේ device එකේ කෙලින් අතට අල්ලන් ඉන්නේ. ඒ කියන්නේ portrait. portrait වෙලාවට මට මෙන්න මේ text එක කහ පාට වෙන්න ඕන. ඒක තමයි මම මේ ලියලා තියෙන්නේ. හරි? ඒක නිසා හොඳට මතක තියාගන්න ඕගොල්ලන්ට device අර එහාට මෙහාට කරපුවාමත් අපි තුමු width එක වැඩි වෙන්න, width එක වැඩි වෙලා ඒක height එකක් මොනවාරි වැඩි වෙන්න ඒ වගේ ඒවා කරගන්න ඕන නම් ඕගොල්ලෝ ලියන්නේ orientation කියලා තමයි. ඒක නිසා හොඳට මතක තියාගන්න media queries වලින් අපිට ගන්න පුළුවන් වැඩ අසීමිතයි. orientation අපිට බලලා ඒ අනුව මේ එක alignment හරි width height colors වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම minimum width, ඒ වගේ min height, max height ඒවලුත් අපිට use කරන්න පුළුවන්. එහෙනම් හරි. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් ගොඩක් දේවල් media queries සම්බන්ධව ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඔයගොල්ලෝ මොනවා හරි මේ ගැන දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යයෙන් කමෙන්ට් එකට reply එකක් දානවා. එහෙනම් වීඩියෝ එකත් එක්ක එකතු වුණ හැම දෙනාටම බොහොම ස්තුතියි. එහෙනම් channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක like කරලා යාළුවෝ අතරේ share කරගන්න. ඊළඟ වීඩියෝ එක හම්බ වෙනතුරු හැම දෙනාටම ජය වේවා. cheers අපි